හායි හැමෝටම සුබම සුබ දවසක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම ඔයාලත් එක්ක එකතු වුණේ මම කරන ස්ලිපර් බිස්නස් එක ගැන පොඩ්ඩක් හඳුන්වලා දෙන්න. ඒ කියන්නේ මම කරන්නේ ඩිසයින් ස්ලිපර්ස් නේ. ඉතින් මේ ඩිසයින් ස්ලිපර්ස් කරන්නේ මොන ස්ලිපර්ස් වර්ගයෙන්ද? ඒ ස්ලිපර් එකේ ක්වොලිටි එක කොහොමද කියන දේ දැනගන්න ඔයාලා ගොඩාක් කැමතියි. මොකද අපි දෙයක් පාරිභෝගිකයෙක්ට දෙනකොට හොඳ ප්‍රමිතියක් යටතේ තමයි අපි දෙන්න ඕනේ. මොකද අපි වුණත් දෙයක් මිලදී ගන්නකොට අපි කැමති නැහැ ටික කාලයක් පාවිච්චි කරලා ඉක්මනින් ඒක මුදල් දීලානේ අපි මිලදී ගන්නේ. ඉතින් ඒක ඉක්මනින් අයින් කරන්න වෙනවනම්. ඉතින් මම කරන ස්ලිපර් එක DSI slippers වලින් තමයි DSI sheet එකෙන් තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ස්ලිපර් එක ඔයාලට මම පෙන්නන්නම් මේ ස්ලිපර් එකේ තියෙන ක්වොලිටි එක. මෙන්න මේ විදිහට නැව්වත් මේ ස්ලිපර් එකේ මේ විදිහට නැව්වත් මේ ස්ලිපර් එකේ කිසිම පාරක් හිටින්නේ නැහැ. ඔයාලට පේනව නේද? මම මේ නැව්වා කිසිම පාරක් හිටින්නේ නෑ. මං ආයෙ පෙන්නන්නම්. මේ කිසිම පාරක් හිටින්නේ නැහැ. ඒ වගේම අපි මේ වගේ නියපොත්ත ගහලා බැලුවත් ඒ ඒ ඒ ස්ලිපර් එකේ කිසිම පාරක් පෙන්නන්නේ නැහැ. ඉතින් මේ ස්ලිපර් එක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ලොකු ඒ කියන්නේ ඉක්මනින් ගෙවෙන්නේ නැහැ. ඒ වගේම හොඳ ක්වොලිටි එකක් යටතේ මං විශ්වාසයෙන් ඔයාලට දෙන්න පුළුවන් මේ DSI sheet එකේ ස්ලිපර් එක. ඒ වගේම මේ ස්ලිපර්ස් වල තියෙනවා මේ රවුන්ඩ් සයිස් ස්ලිපර් එක තියෙනවා. මෙන්න මේ වගේ රවුන්ඩ් සයිස් ස්ලිපර් එකෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ බොක්ස් ෂේප් ස්ලිපර් එකකිනුත් ස්ලිපර්ස් ඩිසයින් කරපු ස්ලිපර්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ බොක්ස් ෂේප් ස්ලිපර් එක, මේක රවුන්ඩ් ෂේප් ස්ලිපර් එක. ඔයාලට මම කරපු ස්ලිපර්ස් වල ඩිසයින්ස් එක එක ඩිසයින්ස් වලින් ස්ලිපර්ස් කරලා තියෙනවා. ඒවා මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් පෙන්නන්නම්. මම මේ අද ආවේ මේ ස්ලිපර් එකේ ක්වොලිටි එක ගැන කියලා දෙන්න. ඉතින් මේ ස්ලිපර් එකේ ක්වොලිටි එක ගැන කියනකොට මම කිව්වා දැන් ඒකේ ක්වොලිටි එක මොන වගේද කියලා. ඒ වගේම දැන් මේ රවුන්ඩ් ෂේප් සහ බොක්ස් ෂේප් කියන ස්ලිපර්ස් වර්ග දෙකෙන් තියෙනවා. බ්ලැක් ස්ලිපර් එකේ. ඒ වගේම කිඩ් සයිස් අපේ චූටි පොඩ්ඩන්ට. ඉතින් චූටි පොඩ්ඩන්ටත් මෙන්න මේ වගේ ස්ලිපර්ස් මිලදී ගන්න පුළුවන්. චූටි පොඩ්ඩන්ගේ සයිසස් වලින් තියෙනවා 16 ඉඳන්ම ස්ලිපර් සයිස් තියෙනවා. 16, 17, 18, 19, 20 කියන චූටි සයිස් වගේම 1 2 කියන ස්ලිපර්ස් වර්ගත් තියෙනවා මිලදී ගන්න. ඒ කියන්නේ අවුරුදු 3 2 වගේ චූටි පොඩ්ඩන්ටත් මිලදී ගන්න පුළුවන් මේ ස්ලිපර්ස්. ඒ වගේම ලොකු අයගේ සයිසස් වලින් තියෙනවා 3 4 5 6 7 8 කියන ස්ලිපර් සයිස් වලින් ගොඩාක්ම යන්නේ 5 6 වගේ ස්ලිපර්ස්, 5 6 7 8 කියන ස්ලිපර්ස් තමයි ගොඩාක්ම යන්නේ. ඉතින් මේ විදිහට තමයි මං ළඟ ස්ලිපර්ස් සයිස් වගේම ස්ලිපර්ස් වල ක්වොලිටි එකකිනුත් ඔයාලට විශ්වාසයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මං ආරාධනා කරනවා ඩිසයින් ස්ලිපර්ස් මිලදී ගන්න සාධාරණ මිල ගණන් යටතේ කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් එවන්න. මගේ නම්බර් එකට මගේ Facebook page එකේ මගේ නම්බර් එක දාලා තියෙනවා. ඒ වගේම ඩිසයින් ස්ලිපර්ස් කරන්න ඉන්න මං වගේම බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් දැන් පැකේජස් තියෙනවා 1950 ඉඳන්ම පැකේජස් පටන් ගන්නවා. ඉතින් කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින් WhatsApp message එකක් දාලා ඔයාලගේ ඕඩර් එක වෙන් කරගන්න කියලා මං ආරාධනා කරනවා. විශ්වාසනීය විදිහට ස්ලිපර්ස් මිලදී ගන්න ඔයාලා එන්න නිෂා ඩිසයින් වෙත. ඉතින් ගිහිල්ලා එන්නම්..